එනකොට මට ලොකු ප්‍රශ්න ගොඩක් මැද එන්නේ. ඇයගේ ශරීරයේ තුවාල කිහිපයක් තියෙනවා පාස්ටර්. මීට කලින් කිසිම විදියකට ඒ තුවාල වේලිලාවත් සුව වෙලාවත් නැහැ මට මතකයි මේ අත් දෙක. මට මතකයි. තුවාල වේලිලා තිබුණේ නෑ, රතු පාටට තිබුණා ඔයා මගේ ළඟට එනවා. වතුර ගතියෙන් පාස්ටර් මේ තුවාල තිබ්බේ. ඉතින් ඇය අද උදේ කියනවා සිස්ටර් මට එදා දෙවියන් වහන්සේ තුළ ඉඳලා එදා ඒ සම්මේලනයෙන් පස්සේ පාස්ටර් රැස් කරලා දුන්න වතුර එකෙන් ගෙදර ගිහිල්ලා අත සේදුවහම මේ තුවාල ඔක්කොම පහවදා බලනකොට පාස්ටර් සියලුම තුවාල වේලිලා වතුර ගතිය නැතුව. ආමේන්, හලෙලූයා. ඒ ඔක්කොම වන වෙලා. බේසුත් ගත්තා බේත් දැන් ඇයි. ඉස්සර ඔයා බේත් ගත්තා. කොච්චර කාලයක්ද ඔහොම තිබුණේ? අවුරුදු 7කටත් වැඩි කකුලේ අතපය ඔක්කොම එයාගේ තුවාල. අය ඇඟේ තියෙනවා නේ. හරිද? එයා කාන්තා සම්මේලනයට එනකොට තුවාල වන වෙලා. එතන මං යාඥා කරලා එයාට වතුර ටිකක් වාරගෙන ගියා. ඊට පස්සේ සුව වෙලා ඔය ආවා.